ඊයේ මගේ ID card එක නැති වුණා. ඊයේ මගේ හැඳුනුම්පත නැති වුණා. I lost my ID card yesterday. Identity card. ජාතික හැඳුනුම්පත. මට ඊයේ රුපියල් 5000ක් නැති වුණා. I lost 5000 rupees yesterday. දැන් ඔයාලට නැති වෙච්ච දෙයක් ගැන කියන්න ඕන නම් lost පාවිච්චි කරලා කියන්න පුළුවන්. lost කියලා කියන්නේ නැති වුණා. lost නැති වුණා. කොහෙද ඒක නැති වුනේ? කොහෙද ඒක නැති වුනේ? Where? බස් එකේදී මගේ පොකට් එකට විදලා. My pocket was picked in the bus. මොකද්ද වෙලා තියෙන්නේ? බස් එකේදී පික්පොකට් කාරේ පර්ස් එකට විදලා. පොකට් කියලා කියන්නේ පසුම්බිය. පොකට් පසුම්බිය. පික්ට් කියන එකේ මෙතන අර්ථය හොරකම් කරලා විදලා කියන එක. on the bus කියලා කියන්නේ බස් එක ඇතුළේදී on the bus. on කියලා යොදලා තියෙන්නේ බස් එකේ ඉඩ කඩක් තියෙනවනේ හිමේ යන්න. ඒක නිසා තමයි on the bus. පර්ස් එකේ තිබුණු සේරම නැති වුණාද? Did you lose everything in the purse? ගොඩක් අයට ওই වගේ අත්දැකීම් තියෙන ඕන තරම්. ටවුන් එක ගොඩක් දුරට කොළඹ ඇවිදින්න බෑ කොතනකවත්. ඔය වගේ ප්‍රශ්න අනන්තවත් අප්‍රමාණ වෙනවා. බස් එක ඇතුළේදී ගොඩක් සෙනග ඉන්න වෙලාවට පික්පොකට් කාරයෝ කියලා කියන්නේ පික්පොකට් කාරයෝ ඇවිල්ලා පර්ස් ගන්නවා. everything in the purse කියලා කියන්නේ පර්ස් එකේ තිබුණ දේවල්. මගේ ක්‍රෙඩිට් කාඩ් එක, සල්ලි, ෆෝන් බුක්, ID කාඩ් ඔක්කොම. Yes, credit card, money, phone book, ID card, all. පර්ස් එක හොරකම් කරාට පස්සේ ඔයක ඇතුළේ තියෙන හැම දෙයක්ම කොහොමත් ඒක නැති වෙනවනේ. ඒක සාමාන්‍ය දෙයක්නේ. ඔක්කොටම කලින් ගිහිල්ලා අලුත් ID card එකක් ගන්න. First of all, get a new ID card. First of all කියලා කියන්නේ ඔක්කොටම ඉස්සෙල්ලා. First of all ඔක්කොටම ඉස්සෙල්ලා. ඔක්කොටම කලින් ගිහිල්ලා අර කෙල්ලත් එක්ක පොඩ්ඩක් කතා කරලා ඉන්න. එහෙම කියනව නේද? ග්‍රාම සේවක ළඟට යන්න ඕන. I should go to the GS. GS කියලා කියන්නේ ග්‍රාම සේවක. ඊට කලින් පොලිසියට ගිහිල්ලා ඔයාගේ ID කාඩ් එක නැති වුණා කියලා වාර්තා කරන්න. කම්ප්ලේන් එකක් දාන්න, වාර්තා කරන්න. Before that, ඊට කලින් report වාර්තා කරනවා. Before that, go to the police station and report the loss of your ID card. එහෙමද? දැන් අනිත් කෙනා දන්නේ නෑ ඒ ගැන. එහෙමද කියලා අහනවා. Is that so? Is that so? ඉස්සෙල්ලාම ගිහින් සටහනක් දාන්න. You go and lodge an entry first. Lodge an entry first කියලා කියන්නේ සටහනක් දාන්න. Lodge an entry first. සටහනක් දාන්න. ඊට පස්සේ ඒකේ පිටපතක් ඉල්ල ගන්න. Then ask for an extract of the entry. එන්ට්‍රි එකක් දාන්න යනවා කියලා කියන්නේ පොලිසියට යනවනේ. එන්ට්‍රි එකක් දාන්න යනවා. දැන් මෙතන කියන්නේ extract of the entry කියලා කියන්නේ පැමිණිල්ලේ පිටපතක් ගන්න කියන එක. පැමිණිල්ලේ පිටපතක්. extract of the entry. දැන් ඔයා කියන්නේ අලුත් ID එකක් ගන්න පොලිස් report එකක් ඕනෙමයි කියලාද? You say that police report is essential to get a new ID card. You say that ඔයා කියන්නේ police report is essential. පොලිස් වාර්තාව අවශ්‍යමයි. To get a new ID card. To get a new ID card කියන්නේ අලුත් ID card එකක් ගන්න. Essential කියන්නේ අත්‍යවශ්‍ය. Essential අත්‍යවශ්‍ය. To get a new ID card කියන්නේ ID card එකක් ගන්න. ID card එකක් ගන්න. To get a new car එකක් ගන්න. To get a new bicycle. අලුත් bicycle එකක් ගන්න. ඔයා ගියත් ග්‍රාම සේවක ළඟට ওই report එක නැතුව එයා අනිවාර්යයෙන්ම ওই report එක ඉල්ලනවා. ඉල්ලයි. If you go to the grama sevaka, ඔයා ග්‍රාම සේවක ළඟට ගියොත් without that report, ඒ report එක නැතුව definitely නියත වශයෙන්ම අනිවාර්යයෙන්ම he will ask for that. එයා ඒක ඉල්ලාවි. He will ask for that. එයා ඒක ඉල්ලාවි. He will ask for the umbrella. එයා කුඩය ඉල්ලාවේ. He will ask for the key. එයා යතුරු ඉල්ලාවේ. දැන් ග්‍රාම සේවක ළඟට ඒ report එක නැතුව ගියාම ග්‍රාම සේවක ඒක ඉල්ලනවා නම් ඒක අනිවාර්යයෙන්ම ඔයා ගන්න ඕනනේ. මම ඒක අදම කරන්න ඕන. I should do that. මම ඒක කරන්න ඕන. I should do that. Today itself කියලා කියන්නේ අදම. මම ඒක කරන්න ඕන අදම. Then එහෙනම් මම ඒක හෙටම කරන්න ඕන. I should do that tomorrow itself. මම ඒක දැම්ම කරන්න ඕන. I should do that now itself. වාක්‍යයක අගටම කියන අකුර දාලා වට කියන්න ඕන නම් ඔයාලට දාන්න ඕන නම් ඔය විදිහට තමයි කියන්නේ itself. Now itself, දැම්මම, tomorrow itself, හෙටම, the day after tomorrow itself, අනිද්දාම
ඔයාට මතකද ඔයාගේ ID card number එක? Do you remember nick number? NIC number? Nick number? nick number කියලා කෙනෙක් ඇහුවට පස්සේ ඊට පස්සේ පුදුම වෙන්න එපා. nick number NIC National Identity Card Number. ඔයා දැන් ඔය සටහන දැම්මට පස්සේ ඔයාට දෙයි විමර්ශන අංකයක්. After lodging the entry. After lodging the entry. සටහන දැම්මට පස්සේ you will be given a reference number. You will be given a reference number කියලා කියන්නේ විමර්ශන අංකයක් දේවි. ඔයාට කියන්න ඕන නම් ඔයාට ෆෝන් එකක් දේවි කියලා you will be given a phone. ඔයාට යතුරක් දේවි කියලා කිව්වොත් you will be given a key. ඔයාට බයිසිකලයක් දේවි කියලා කිව්වොත් you will be given a bicycle. ඔයාට පෑනක් දේවි කියලා කිව්වොත් you will be given a pen. ඔයාගේ සටහන උපුටා ගන්න ගියාම ඔයා ඒ අංක ඉදිරිපත් කරන්න. when go back ආපහු ගියාම when go back ආපහු ගියාම when come back ආපහු ආවම to collect ගන්න උපුටා ගන්න to collect the extract of your entry ඔයාගේ සටහන produce that number ඒ නම්බර එක ඉදිරිපත් කරන්න produce that number produce that report ඒ සටහන ඉදිරිපත් කරන්න report එක ඉදිරිපත් කරන්න produce that key ඒ අතුරු ඉදිරිපත් කරන්න thank you very much for your guidance කියනවා. ඒ කියන්නේ ඔයාගේ මඟ පෙන්වීමට බොහොම ස්තුතියි. එහෙම කියලා කතාව ඉවර වෙනවා. thank you very much for your guidance. guidance කියලා කියන්නේ මඟ පෙන්වීම. thank you very much for your help. ඔයාගේ උදව්වට බොහොම ස්තුතියි. thank you very much for your treat. ඔයාගේ සංග්‍රහයට බොහොම ස්තුතියි. ඔය ඉතින් ඔයාට ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න විතරක් නෙමෙයි දැන් ID කාඩ් එකක් නැති වෙලා ඔය වගේ එකක් හදාගන්න අලුත් ක්‍රමයක් දන්නේ නැති කෙනෙක්ට ගොඩක්ම ලොකු උපදේශයක් වෙයි මේ පාඩම. ඒක නිසා දිගටම මේ වීඩියෝ එක නරඹන්න බොහොම ස්තුතියි.